ඔයාලා වෙනුවෙන් තවත් ලස්සනම ලස්සන ටිකක් අරගෙන ආ පැකේජ් නන් නෙමෙයි අද. ඔයාලා ගොඩක් ආසයි තනි තනියෙන් දැම්මහම ඔන්න ඉතින් අපි ගෙනෑවා ඔයාලට තනි තනියෙන් මව් ශාක ටිකක්. මෙන්න මේ විදියට තියෙන. ඔන්න බලන්නකො මෙයා මිඩෝරි නමින් මිඩෝරි. ඉතින් පුදුමාකාර ලස්සනක් එයා නම් ලොකුම ලොකු මව් ශාකයක්. මිඩෝරි මම ගොඩක් දීලත් නෑ ඔයාලට. මට මතකයි පහුගිය කාලේ නම් දුන්න පොඩි ප්‍රමාණයක්. ඉතින් ඔන්න ලොකු ඔයාට පේනවා ඇති පොට් එක දිහා දැක්කහම ලොකුම මිඩෝරියක්. ඉතින් ඒ වෙලාවෙත් දාපු සැනින් අලේ වුණා. මෙන්න මෙයා ලස්සන මිඩෝරිය ලොකු මව් ශාකයක් මල් තුනක් එක්ක මේ විදියට. ඔයාට මම දෙනවා 2500යි. මිඩෝරිය ඉතින් ගොඩක් මෙයත් වැඩිපුර තියෙන වර්ගයක් නෙමෙයි. ඔන්න 2500 ලොකුම මව් ශාකයක්. ඒකම ගෙනාවා මෙන්න. කවුද මෙයා? ලොකුම ලොකු කවාලියා. ඉතින් බලන්නකො හරිම ලස්සනයි කවාලි මෙන්න මේ විදිහට මල් දෙකක් එක්ක. මම මේ ගණන් කියන්නේ ඔයාලට පේන ඉතින් ලොකු මව් ශාක වලට යාළුවනේ කවාලි සාමාන්‍යයෙන් තනි මලක් එක්ක 1500න් වගේ තියෙනවා. ඉතින් මෙයා ලොකු මව් ශාකයක් මල් දෙකක් එක්ක සාමාන්‍යයෙන් අඩි 3ක් වගේ උස ඇති. ඔන්න ඉතින් පාට බලන්නකො එයාගේ පැහැය පුදුමාකාර ලස්සනක් තියෙන. ඉතින් බයි වෙන ගමන් ඉන්නේ එයා. බයි කලර් වෙන ගමන්. ඉතින් ඔන්න එයාව දෙනවා මං ඔයාට 2500න් ලොකුම ලොකු කවාලි මව් ශාකය. ඒ එක්කම ගෙන නෑ ඔයාට. ඔන්න තියෙනවා ලස්සනම ලස්සන ෆ්ලෑෂ් එකක් මෙයා. බලන්නකො නැති වර්ග ඉතින් හරිම අන්කොමන්. මෙයා ට්‍රයි කලර් ෆ්ලෑෂ් එකක්. බලන්නකො හොඳ ෆ්ලෑෂ් එක හොඳින් වැටලා තියෙන්නේ. ට්‍රයි කලර් ෆ්ලෑෂ් එකක් ඉතින්. ගොඩාක් දුර්ලභයි. ඉතින් හරි අන්කොමන්. ඔන්න මෙයාව අපි ඔයාට දෙනවා සාමාන්‍ය ඉතින් ට්‍රයි කලර් ෆ්ලෑෂ් එකක් මෙයා මට ඔයාට දෙන්න වෙන්නේ 6500. ඔන්න ඉතින් ලස්සන ට්‍රයි කලර් ෆ්ලෑෂ් එකක් ලොං ටේල් වෙන ගමන් ගොඩාක් ලොං ටේල් වෙන. ඉතින් ට්‍රයි කලර් කිව්වහම සාමාන්‍යයෙන් ගොඩක් මිලෙන් යන අතර ඔයා හිතන්නකො ට්‍රයි කලර් ෆ්ලෑෂ් එකක් කොහොම වෙයිද කියලා. ඉතින් මෙයා පොට් එක පිටින් ඔයාට එවන්න පුළුවන්. ඔන්න 6500ට එයා දෙන ගමන් ඔන්න තියෙන ඉතින් ගොඩක් දෙනෙකුගේ ඉල්ලීම මේ පරිදි US pink. ඉතින් ගොඩක් දෙනෙක් නැවත නැවත ෆොටෝ ඉල්ලුවා. නිතරම ෆොටෝ දාගන්නත් මට බැරි නිසා හිතුවා නැවතත් පෙන්නන්න. මෙන්න බලන්න පඳුරට වගේ ඇවිල්ලා තියෙන US pink 1 2 3 4 5 6 මල් පහයි පොහොට්ටුවක් එක්ක US pink. ඉතින් ඔන්න බයි වෙලා හරිම ලස්සනයි. මේ විදිහට පෙන්නන්න පුළුවන් පොට් එක පිටින් තමයි අපි ඔයාට එවන්නේ. ඔන්න US pink තියෙනවා ඉතින්. ගොඩාක් දෙනෙක් ඉල්ලීම පරිදි අපි US pink ඔයාට 8500න් දෙනවා. US pink 8500යි. ඉතින් හිතුවා ටිකක් දෙන්න ඕන කියලා ඔයාලට හදාගන්න පුළුවන් ගානකට. මගෙන්ම මල් ගන්න අය ගොඩාක් ඉතින් අහලා තිබුණා. ඒ නිසා මං හිතුවා ඔන්න 8500යි US pink ඔයාලා වෙනුවෙන් මම දෙනවා. සාමාන්‍යයෙන් මෙයා ඊට වඩා ගොඩක් වැඩි ගානකින් යනවා. ඉතින් ඔන්න 8500යි US pink ඒ ගානට දෙනවා අපි. ගොඩක් ප්‍රමාණයකුත් නැහැ. සාමාන්‍යයෙන් ටික ප්‍රමාණයක් තව තියෙන්නේ. ඉතින් පොට් එක පිටින් එවන්නම් මේ විදියට. ඔන්න 8500ට US pink දෙන ගමන් හිතුණා ඔයාට මූල පද්ධතිය පෙන්වන්නත් එක රීපොට් කරන්න. අද රීපොට් කරන ටිකක් මට හිතුණා ඉතින් උදේ පාන්දර ඔයාලා වෙනුවෙන් අවශ්‍ය වර්ග තියෙනවා නම් ගන්න, තෝරලා ගන්න දාන්න ඕන කියලා. මෙන්න තියෙනවා ෂෙරා වයිට්. ෂෙරාඩ් වයිට්. ෂෙරාඩ් වයිට් මේ විදියට තියෙනවා. ඉතින් මෙන්න බලන්න මූල පද්ධතිය ටොප් කට් නෙමෙයි හොඳට මූල පද්ධතිය තියෙනවා මෙයාලගේ. ඔන්න ෂෙරාඩ් වයිට්. අපි ඔයාට දෙනවා ෂෙරාඩ් වයිට්. මේ බලන්නකො ලස්සනම ලස්සන ෂෙරාඩ් වයිට් මේ විදියට දෙනවා. වැඩිපුර නෑ යාළුවනේ. මේ විදියේ මව් ශාකයක් 1100යි. මෙන්න බලන්න මෙයා ෂෙරා වයිට්. මෙයා ෂෙරාඩ් වයිට්. මෙයා ෂෙරා වයිට්. ඉතින් වර්ග දෙකම වයිට් මෙන්න මේ විදියට තියෙනවා. 1100යි. ඉතින් ඔයා අවශ්‍ය කෙනෙක් ගන්න ඔන්න ඔය විදියට. ගොඩාක්ම ලස්සනයි වයිට් වර්ග දෙකෙන්ම ඔන්න ඔයාට පෙන්නුවා. ඒකම ඔයාට පෙන්නනවා මෙයා. මෙයා ඇවිල්ලා ලෙගන්සා. ලෙගන්සා තියෙනවා මෙන්න මේ විදියට ලස්සන ලෙගන්සා මව් ශාක. ඉතින් 1100යි යත් මේ විදියට පෙන්වන්න පුළුවන්. ඒකම තියෙනවා ඔන්න ලෙගන්සා මව් ශාක මේ විදියට. ඔන්න මේිනි. මේිනි තියෙනවා මෙන්න මේ විදියට. ඉතින් මෙන්න ලස්සන මේිනි මෙන්න මූල පද්ධතිය. ඉතින් බලන්න ඔයාට මේවයි මුල් ගැන කිසිම පැකිලීමක් වෙන්න දෙයක් නෑ. හරිම ලස්සනට තියෙනවා. ඔන්න මේිනි. මේිනි නම් ටිකක් වැඩිපුර ප්‍රමාණයක් තියෙනවා. මෙන්න මේ විදියට තියෙනවා මේිනි. මේ බලන්න පොහොට්ටුත් එක්ක මේිනි තියෙනවා මේ විදියට. ඉතින් මේ හැම එකක්ම ඔයාට 1100 ගානේ තමයි අපි දෙන්නේ. ඔන්න මේිනි ටිකක් වැඩිපුර තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉල්ල ගන්න 1100න් මේිනි දෙනවා. මේිනි සහ ලෙගන්සා 1100යි. ඉතින් ඔන්න ඒ විදියට දෙනවා. ඉතින් මේවා දාපු සැනින් ඕඩර් වෙනවා හරි ඉක්මනට. ඔයාට ගොඩාක් වටිනවා මේ ගානට. ලෙගන්සා තවත් තියෙනවා මෙන්න මේ විදියට. මේ බලන්නකෝ මූල පද්ධතිය ගැන නම් අහන්න දෙයක් නෑ. ඔන්න 1100යි. ඔන්න ඒ අතර රේන්බෝ තියෙනවා 1000යි මේ විදියට පොහොට්ටු එක්ක. ඉතින් රේන්බෝ 1000. ඉතින් ඔයාට මේ විදියට හම්බෙන්නේ 1300ක් 400ක් වගේ වෙනවා මෙයා පිපුණහම. ඔන්න ඒකම තියෙනවා මෙයා චෙරි. චෙරි ගොඩක් කාලෙකින් දෙන්න බැරි වුණා. චෙරි චැම්පියන් කිව්වම ගොඩාක් ලස්සන මලක්. ඔන්න චෙරි තියෙනවා. චෙරි චැම්පියන් එකත් අපි ඔයාට මෙන්න බලන්නකෝ. මූල පද්ධතිය. චෙරි චැම්පියනුත් අපි ඔයාට 1100න් දෙනවා. ඉක්මනට ඕඩර් කරගන්න අවශ්‍ය කෙනෙක් ඉතින් වැඩිපුරම ප්‍රමාණයක් නෑ. මෙන්න තියෙනවා ලස්සනම ලස්සන සීඩ් එකක් මෙයා. ඉතින් මෙයාවත් අපි ඔයාට දෙනවා 1000න් දෙනවා. මේ ලස්සන සීඩ් එක බලන්නකෝ. ගොඩාක් ලස්සනයි එයත්. ඒ එක්කම තියෙනවා ඔයාට තව ටිකක් පෙන්නන්න. මෙන්න මේ සීඩ් එක. බලන්න එයා හරිම ලස්සනයි. ඉතින් මෙයාව අපි ඔයාට 1500න් දෙනවා. මේ ලස්සන සීඩ් එක 1500යි. ඒ එක්කම කියුරෝ ඉන්නවා මෙන්න මේ විදියට. කියුරෝ 1100යි. තවත් මේනි ටිකක් මේ විදියට තියෙනවා. මේනි ටිකක් මේ විදියට තියෙනවා. ඉතින් ගොඩාක් වැඩිපුර ප්‍රමාණයක් ගන්න කෙනෙකුට තව පුංචි අඩු කිරීමක් කරන්න පුළුවන් පැල 10ක්වත් මෙන්න මේ සීඩ් එකෙන්ම නැවතත් තියෙනවා. 1500 සීඩ් එකෙන්. මෙයා මට දැන් මේ බ්ලැක් කැරමන්, බ්ලැක් කැරමන් එකක් තියෙනවා. එයත් 1000 වෙන බානක මූල පද්ධතිය. එයත් 1100යි. ඔන්න නැවතත් 1000න් රේන්බෝ එකක් තියෙනවා මේ විදියට. ඊට පස්සේ මං ඔයාලට දෙන්න හිතුවා මෙයා ඇන්තනීසියා ග්‍රීන්. ඔන්න ඇන්තනීසියා ග්‍රීන් තියෙනවා 1000න්. ඉතින් හරි ලස්සන වර්ගයක් ඇන්තනීසියා ග්‍රීන් කිව්වමත් එයත් 1000යි. ඊට පස්සේ දෙන්න හිතුවා නැවතත් කරළියට ආපු වර්ගයක් මෙන්න මේ විදියට තියෙනවා. අමාලියා එලිගන්ට්. ඉතින් හරිම නිරෝගී මව් ශාක ටිකක් මෙන්න අමාලියා මේ විදියට තියෙන මූල පද්ධතිය ඔයාලට පෙන්වන්න පුළුවන්. අමාලියා එලිගන්ට්. ඔන්න අමාලියත් අපි ඔයාට අමාලියා එලිගන්ට් දෙනවා 1100. මෙන්න බලන්නකෝ මං ඔයාලට තනි මව් ශාකයක් අරගෙන පෙන්වන්නම්. මෙන්න මේ විදියට තමයි එයාගේ මුල් තියෙන්නේ. මේ විදියට මූල පද්ධතිය මේ බලන්නකෝ. මෙන්න මුල් ගැන කිසිම පැකිලීමක් වෙන්න එපා. නිරෝගී පිරිසිදු මුල් මේ විදියට තියෙනවා. ඉතින් 1100යි ලස්සන අමාලියා. ටිකක් අරගෙන බෝ කරගන්න ඕනේ. වැඩි ගාණක් නෑ. ඔයාට පහක් ගත්තත් 5500ක් තරමට වෙන තරම් තියෙන්නේ. ඉතින් ඔන්න ඔයා කතා කරන්න අපිට බිංදුවයි හැත්තෑහයයි හාරසිය පහයි දාහතයි බිංදුවයි තුන නම්බරට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න යාළුවනේ. රට පුරාම කූරියර් පහසුකම් සහිතයි. පස්සේ පසුත ඇවිලි එන්න එපා. ඉතින් ඊයේත් ගොඩක් දෙනෙක් කතා කරලා දාපු සැනින් මේ මුදල් ඩිපොසිට් කරපු අයට අපි දුන්නා. ඉතින් ගොඩක් දෙනෙක් පසුතැවිලි වුණා. එහෙනම් ඔන්න අවශ්‍ය විදියට තෝරලා ගන්න ඔයාට. අවශ්‍ය හැම දෙයක්ම ඉතින් තියෙනවා. නැහැ කියන වර්ගයක් නැති තරම්. කතා කරන්න යාළුවනේ අපට බොහොමත්ම ස්තුතියි. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්..